ජීවිතෙම විඳ මං ලෑස්ති විඳවන්න. සැපම නෙමෙයි ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නෑ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මම බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කය පාවේ මම නිදාගෙන ඉද්දි. ගැසිලා නැගිටින්නේ ඔලු ගලසා ළඟට එද්දි. රෑ පහන් වෙද්දි හිතුණ දේවල් ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂ්‍යාව වෛර ලෙඩ තුනක්. ත්‍රිලෝක පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාර් එක දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා. නේපාලේ කාලේ නම් එපා වෙලා හිටියේ කොහොමත් ලංකාව දිව්‍ය ලෝකේ සාදේ. මාංචු වල නාදේ. මම දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ ධෝනි. උඹලට හිතා ගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය තාතා කරොතින් චරිත ඝාතනය භීෂණයත් එක්ක මට ඇහෙන පොලිස් සයිරනය. සල්ලි පස්සේ යද්දි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. කෙරකල පිනකට යටින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත්.